ඔයාගේ මැෂින් එක කීප දෙනෙක් පාවිච්චි කරනවද? ඒගොල්ලන්ට උමනා කරන දේවල් ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ හැම තැනම දාලාද? ඒ වගේම ඔයාට උමනාවක් නැති ඒගොල්ලන්ට උමනා කරන දේවල් ඔයාගේ මැෂින් එකේ ඉන්ස්ටෝල් කරලාද? එහෙනම් ඒකට විසඳුමක් විදිහට අපි අද හදමු ඔයාගේ මැෂින් එකේ user accounts. ඒ වගේම එදා වගේම අදත් ඔයගොල්ලන්ට මතක් කරන්න තියෙන්නේ කොරෝනාත් එක්ක පරිස්සමෙන් මීටරෙන් මාස්ක් එකක් එක්ක ජීවත් වෙන්න කියන මතක් කිරීමකුත් එක්ක අපි යන අද වීඩියෝ එකට. ආයි බොහෝ වේවා කියලා ඕගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් සහ ආදරයෙන් පිළිගන්නවා අදත් MnStudio එකේ තවත් පරිගණක දෙනම වැඩසටහනකුත් එක්ක. ඉතින් අද මුලින් කතා කරා වගේම ඔයාලට අද කියලා දෙන්න යන්නේ කම්පියුටර් එකේ ඔයගොල්ලන්ගේ ලැප්ටොප් එකේ හරි ඩෙස්ක්ටොප් එකේ හරි කොහොමද user accounts හදන්නේ. අපි මුලින්ම ඊට කලින් බලමු user account එකක් කියන්නේ මොකක්ද කියලා. උදාහරණයකට මම ඔයගොල්ලන්ට කියන්න ඔයාගේ ගෙදර මැෂින් එකක් තියෙනවා. ඒ මැෂින් එක ඕගොල්ලන් ගෙදර සමාජිකයෝ කියන්නේ ඔයාලට ඉන්න පුළුවන් අක්කා මල්ලි අයියා ඒ වගේම ඔයාගේ අම්මා තාත්තා හැම දෙනාම වගේ පාවිච්චි කරන්නේ ඔයා පාවිච්චි කරන මේ එක මැෂින් එක. ඉතින් ඒක නිසා ඒගොල්ලන්ගේ පාවිච්චි කරන ඩොකියුමන්ට්ස් ඔක්කොම ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ ඔයාගේ හැමතැනම දාලා ඒ වගේම ඒ ඔයාට උමනාවක් නැති දේවල් සහ ඒගොල්ලන්ට උමනාවක් තියෙන දේවල් ඉන්ස්ටෝල් කරලා ඔයාගේ ඩෙස්ක්ටොප් එක සම්පූර්ණයෙන්ම අයිකන්ස් ගොඩකින් පිරලා ඇත්තේ. ඉතින් ඔන්න ඕකට සොලියුෂන් එකක් විදියට අපිට හදාගන්න පුළුවන් user accounts කීපයක් හදාගන්න පුළුවන්. ඒ පුද්ගලයාට user accounts හදලා දෙන්න පුළුවන්. එහෙනම් අපි අද බලමු ඒ user account එකක් හදන්න මුලින්ම අපි මොකද්ද කරන්න ඕනේ කියලා. අපි මුලින්ම කරන්න ඕනේ අපි යම් control panel එකට. control panel. ඉතින් control panel එකට ගියාම ඔයගොල්ලන්ට ඔගේ පේනවා එක තැනක තියෙනවා user accounts කියලා එකක්. user accounts. මෙන්න මෙතන තියෙනවා user accounts එක. ඔය user accounts එකට ගියාම ඔයාලට පේනවා ඇති මගේ MNS කියලා තමයි මගේ account එක තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් ඕම් පේන්නේ මගේ MNS account එකේ පල්ලෙහාට ගියාම ඔයාලට තියෙනවා මෙතන manage another account. ඒ කියන්නේ දැන් මේ මගේ තියෙන account එකට අමතරව තව account එකක් හදාගන්නේ කොහොමද? ඒක හදාගන්න අපි යනවා manage another account කියන option එකට ගියාම ඔයාලට පෙන්නනවා ඒකේ තියෙන හැම account එකක්ම. දැන් මෙතන මගේ තියෙනවා accounts දෙකක් administratorsලා දෙන්නෙක් ඉන්නේ MnStudio එකයි MNS කියලා තව එකයි. ඉතින් මම ඔයාලට මේකේ තවත් අලුතෙන් එකක් හදාගන්නේ කොහොමද කියලා මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. දැන් ඔයාලට මේකේ තියෙන user accounts තුන අතරින් ඔයාලට යටට ගියාම ඔයාලට පේනවා create a new account කියලා වෙනම option එකක් තියෙනවා මෙන්න මෙතන. දැන් මේ create a new account කියන option එක එබුවම ඔයාලට එනවා තවත් වෙනම Windows එකක්. මුලින්ම ඔයගොල්ලන්ගෙන් අහන්නේ අවශ්‍ය නම මොකක්ද? දැන් මම ඒකට නම දෙනවා friends කියලා. මේක මම friends කියලා දැම්මම ඔයාලට පුළුවන් මෙතන දැන් අපි කියමු ඔයාලා හදනවා මේක ඔයාගේ සහෝදරියට නැත්නම් මේ ඔයාගේ යාළුවෙට එහෙම හදනවා නම් ඔයාලට පුළුවන් එතනට ඔයාගේ යාළුවගේ නම දාලා මේකේ account එක create කරන්න. දැන් ඒ account එක ඔයා නම දුන්නම ඊට පල්ලෙහෙන් බලන්න standard user administrator කියලා අර මම මුලින් ඔයගලන්ට මතක් කරා වගේ එයා සාමාන්‍යයෙන් වැඩ දන්න එක්කෙනෙක් නම් ඔයාට පුළුවන් වැඩ දන්න ඔයාට හිතවත් එක්කෙනෙක් නම් ඔයාට පුළුවන් එයාට ඇඩ්මිනිස්ට්‍රේටර් මේක දෙන්න. එතකොට එයාට පුළුවන් වෙනවා ඇඩ්මිනිස්ට්‍රේටර් දුන්නා මේ මැෂින් එකට ඕනම දෙයක් ඉන්ස්ටෝල් කිරීමේ හැකියාව එයාට හම්බ වෙනවා. ඒ වගේම ස්ටෑන්ඩඩ් account එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වැඩ අඩුවෙන් දන්න
ඒ වගේම එයාට වැඩක් කරගැනීමේ අවශ්‍යතාවයක් තියෙන එක්කෙනෙක්ට ඔයාලට දෙන්න පුළුවන් මේ ස්ටෑන්ඩඩ් යුසර් කියන කැටගරි එක. එතකොට ඒක දුන්නම එයාලට සීමිත වැඩ කොටසක් තමයි කරගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි ඒ ස්ටෑන්ඩඩ් මම මේක දෙනවා ඇඩ්මිනිස්ට්‍රේටර් කියන කැටගරිය දීලා මම යනවා ක්‍රියේට් account කියන එක. දැන් ක්‍රියේට් account කියන දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති අලුතෙන් friends කියලා account එකක් මෙතන open වෙලා තියෙනවා. දැන් මේ friends කියන account එක දැන් මෙතන මම ඕගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම් මේ account එකේ කොහොමද දැන් password එකක් දානවා ඒ වගේම මේ account එකේ නම මාරු කරනවා නැත්තම් දැන් ඔයා කියන්නකෝ ඔයාට හිතනවා මෙයාට ඇඩ්මිනිස්ට්‍රේටර් දුන්නේ කරදරයි ඒක මම මාරු කරන්න ඕනේ ඒක කොහොමද කරන්නේ අන්න ඒ ටිකත් මම මෙතනම ඕගොල්ලන්ට පැහැදිලි කරලා දෙනවා දැන් අපි යමු අර මම හදාගත්ත user account එක දැන් එතනට ගියාම ඔයාලට පේනවා ඇති මෙතන accounts ටික details ටිකක් ආවා options ටිකක් ආවා අපිට ඒ account එකට අදාළව දැන් බලන්න මුලින්ම change the account name ඒ කියන්නේ මේකේ දැන් මම friends කියලා දාලා තිබ්බේ මට ඕනේ දැන් මේක friends නෙමෙයි දාන්න ඕනේ වෙන නමක් අයියා කියලා දාන්න ඕනේ නැත්තම් එතනට නමක් දාන්න ඕනේ එහෙම වුණාම අපිට පුළුවන් මෙතනට change account name එකට ගියා අවශ්‍ය නම මුලින්ම ගැහුවා. මෙතන දැන් අපි ඔයාලට පෙන්වන්න මං ගහන්නම්කෝ හිරු කියලා. හිරු කියලා ගහලා on change name. තරමන් අතන මේ හිරු කියන නම ආවා user account එකට එයා තාමත් ඉන්නේ administrator. ඊට පස්සේ අපිට ඕනේ දැන් මෙයාට පර්සනල්ට එකක් දෙන්න පෞද්ගලිකත්වයක් දෙන්න එතකොට අපිට පුළුවන් මේ ඒ පුද්ගලයාට දැන් මේ හිරු කියන user account එක පාවිච්චි කරන පුද්ගලයාට දෙනවා password එකක් ඒ කියන්නේ යතුරක් දෙනවා එයාගේ කාමරය අරගන්න ඒ වගේ දෙයක් තමයි මෙතන අපි දැන් කරන්නේ දැන් අපි ඒකත් කරලා බලමු create a account create a password දැන් මේ password එකේ ඔයාලට පේනවා ඇති new password confirm password hint password hint එක නොදා හිටියා කියලා ප්‍රශ්නයක් නැහැ මම ඒක නිසා මම දානවා මේකේ new password එක confirm password එකයි විතරක් ඔයගොල්ලන්ට පෙන්වීමේ අවශ්‍යතාවය නිසා ඊට පස්සේ අප මම අහනවා confirm password කරනවා ඊට පස්සේ දැන් password දෙකම ගැහුවට පස්සේ create password දැන් ඔයගොල්ලන්ට පේනවා ඉතිස්සෙල්ලා තිබ්බේ නැහැ මේක administrator එකට මොකොත් දැන් ඒකේ වැටලා තියෙනවා password protected password එකෙන් ආරක්ෂිතයි කියන එක මේකෙ පෙන්නලා තියෙනවා ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් ඉස්සෙල්ලා වගේ නෙමෙයි. එතන යටාව change the password කියන එකට යටින් remove the password කියන එක. ඔයගොල්ලන්ට password එක remove කරගන්න ඕන නම් ඔයාලට පුළුවන්. එතනට ගියා remove the password ගියා remove password කියන එක ගියා. දැන් ආපහු password එකක් නෑ මේක. ඒ වගේම ඔයාලට පේනවා ඇති පින්තූරේ මාරු කරන එක මෙතන තියෙන්නේ change the picture ඔයාලට ඕන කරන පින්තූරයක් මෙතෙන් දාන්න පුළුවන් නැත්නම් browse for more picture කියලා මෙතනින් ඕන එකක් ඔයගොල්ලන්ට select කරගන්න පුළුවන් මම ඒක මාරු කරන්න යන්නේ නැහැ ඔයාලට ඒක කරගන්න පුළුවන් නිසා අපි බලමු දැන් මේක ඊළඟට වැදගත් දේ තමයි change the account type දැන් මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මතක් කරා වගේ දැන් අපි කියමු ඔයාලට මේකේ දැන් ඉස්සෙල්ලා පාවිච්චි කරපු කෙනා නෙමෙයි මේ account එක පාවිච්චි කරන්නේ. ඒක නිසා ඔයාලට සිද්ධ වෙනවා මේකේ එයාට ඇඩ්මිනිස්ට්‍රේටර් කියන කැටගරිය දෙන්න නැතුව ස්ටෑන්ඩඩ් යූසර් කියන කැටගරිය දෙන්න.
ඒ වෙලාවට අපිට ඕනෑම change the account type කියන option එක. ඒකට ගියාම දැන් ඔයාලට පේනවා ඇති. අර ඉස්සෙල්ලා මුලින් ආවා වගේ standard user දෝනේ administrator දෝනේ. දැන් මම ඉස්සෙල්ලා දුන්නේ මේ administrator නේ. දැන් මම ඔයගොල්ලන්ට දීලා පෙන්නනවා standard user කියන category එක. ඒක මම option එක දාලා change account type කියන එක දැම්මම ඒ වගේම යාළුවනේ දැන් ඔයාලට අපි කියමු මේ account එක පාවිච්චි කරන එක නම් දැන් නෑ. බොරු වැඩක් මෙතන accounts ගොඩක් හිර කරන් තියෙන කියන අදහස ආවොත් ඔයාලට පුළුවන් add කරා වගේම එයාව delete කරලා දාන්න. මෙතන තියෙනවා delete the account කියන option එක. ඒක click කරා නම් ඒ account එක එහෙම එතනින් ඉවත් වෙලා යනවා. ඕනම් මම ඒකත් පෙන්නන්න. delete the account. Do you want to keep heroes file? මං හදපු account එකේ තියෙන files මොනවා හරි තියෙනවා ඒවා තියාගන්න ඕනද? ඊට පස්සේ ආනවා delete files, keep files. delete කරනවා file ටික, තියාගන්නවා file ටික ඒ වගේම ඔකෙන් අයින් වෙලා යන්නත් පුළුවන්. දැන් මම delete කරලා දානවා ඒ file ටික. ඊට පස්සේ අපෙන් අහනවා delete account. මේ account එක මකලා දාන්නද කියලා. ඉතින් මම මෙතන delete account කියන එක press කරනවා. දැන් ඔයාලට පේනවා ඉතින් ආපහු මගේ පරණ විදියටම මේ accounts තුනයි දැන් තියෙන්නේ. ඒ කියන්නේ guest එකයි, MnStudio එකයි, MnS එකයි. අද අපි කතා කරපු user account සම්බන්ධයෙන් හැමදේම ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා. යම් කිසි දැනක් ඔයාලට පැහැදිලි වුණා නම් ඒ අපැහැදිලි වෙච්ච දේ මට පල්ලෙහා තියෙන comment box එකේ ඔයා මට අනිවාර්යයෙන් මෙවන්න. ඒ පැහැදිලි ඒ හැමදේම පැහැදිලි කරලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. ඔයාගේ යෝජනා, චෝදනා, ඔයාගේ අවශ්‍යතාවයන් නම් කිසිත් තියෙනවා. ඒවත් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන comment box එකෙන් comment එකක් දාලා යන්න. ඒ වගේම ඔයා හිතනවා නම් ඔයාට යාළුවන්ට මේක වැදගත් වෙයි කියලා අනිවාර්යයෙන්ම අමතක නොකර share කරන්න. ඔයා අපේ channel එකට අලුතෙන්ම ආවනම් අනිවාර්යයෙන්ම support එකක් විදියට subscribe කරලා දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා යන්න මතක කරන්න එපා. මුලින් වගේම දැනුත් ඔයාලට මතක් කරන්නේ මේ කොරෝනාත් එක්ක යන කාල සීමාව. ඒ කාල සීමාවේදී ඔයාලා අනිවාර්යයෙන්ම පරිස්සමෙන් මීටරෙන් මාස්ක් එකක් එක්ක ජීවත් වෙන්න කියන මතක් කිරීම නැවතත් කරමින් අදට සමුගන්නවා ආපහු වීඩියෝ එකක් අරගෙන එන බලාපොරොත්තුවත් එක්ක මම මනෝජ්.